ඊළඟට අපි කතා කරන්න යන්නේ මේ Adobe Camera Raw කියන ප්ලගින් එක ගැන. මේක ඇත්තටම මේ Photoshop එකට එන ප්ලගින් එකක්. Photoshop එක නමුත් මේක Photoshop ලම තමයි හදන්නේ. ඉතින් ඒ නිසා Photoshop software එක ඇතුලේ මේකට අපිට යන්න පුළුවන් ක්‍රමවේද දෙකක් තියෙනවා. අපි මුලින්ම කතා කරන්නේ පළවෙනි ක්‍රමවේදය ගැන. ඉතින් ඔයාට project work කියන folder එකේ raw image යටතේ raw image එකක් දීලා තියෙනවා. මෙන්න මේ raw image එක ටිකක් අමාරු raw image එකක් අපි බලමු. ගියාට පස්සේ මෙන්න මේ විදිහට raw image එක open වෙනවා. drag and drop කරන්න Photoshop වලට මම වැඩ කරන්නේ Photoshop 2021 සමහර විට ටිකක් පරණ version වල මේක මේ විදිහට වැඩ නොකර ආවි. ඉතින් ඒක ගැන මට සමා වෙන්න. නමුත් අලුත් version වල තමයි මේක මේ විදිහට වැඩ කරන්නේ. ඉතින් මේක හරි දුර්වල ඡායාරූපයක්. ඉතින් මේ ඡායාරූපේ background එකේ ගොඩාක් lights තියෙනවා, අඳුරුයි, සහ මේ අදාළ වාහනේ ටිකක් shine material එකක්, shine material එකක් තියෙන product එකක්. ඇත්තටම මේක කාර් එකක්. මම හිතන්නේ බරපතල කාර්යයක්. මම දන්නේ නැහැ ඇත්තටම වාහන ගැන මොන පොඩි විස්තර. ඉතින් මේක ගොඩක් දුර්වල ඡායාරූපයක්. ඉතින් අපි මේක හදා ගන්න බලමු. අපි මුලින්ම මේකේ ඔටෝ කියන තැනට දීලා බලමු මොකද වෙන්නේ කියලා. ඔව් කියලා දුන්න ගමන් අපිට යම් සාර්ථක ප්‍රමාණයක් සකස් වුණා. හරි. අපි මේක එක්ස්පෝස් පොඩ්ඩක් මේක රෝ අපි ඊට ඉස්සෙල්ලා Lightroom ඉගෙන ගත්තා. Lightroom ඉගෙන ගද්දී ඔයා දැකපු ගොඩක් දේවල් මෙතන තියෙනවා ඇත්තටම. Lightroom එකේ තියෙන settings වලට ගොඩාක් සමානයි මෙතනත් ඇත්තටම. අපි temperature එක පොඩ්ඩක් වෙනස් කරමු. මම ආසයි මේ වගේ තැනක පොඩි yellow tone එකක් තියෙනවට. මම පොඩ්ඩක් expose එක වැඩි කරනවා. expose එක වැඩි කරද්දී පේනවා ඔයාට සම්පූර්ණම expose එක වැඩි වෙනවා සහ light ගතියක් එන වටෙන්ම light ගතියක් වැඩි වෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් අවුල්. අපි highlights කපමු පුළුවන් තරමක්. contrast එකත් යම් තාක් දුරකට වැඩි කරගමු. contrast එක වැඩි කරද්දී අර light දිසෙන ගතිය ටිකක් වැඩි වෙනවා. ඒක අවුලක් නෑ. right මේ විදිහට අපි balance කරගමු. ඉතින් මේක ටිකක් හදන්න අමාරු ඡායාරූපයක්. මේක 100%ක් මම හිතන්නේ camera raw එකෙන් හදා ගන්න පුළුවන් වෙයි කියලා. මොන විදිහට අපිට black white ඉතින් මේ Lightroom එක ඇතුළේ තිබිච්ච ගොඩාක් tools මෙතනක් තියෙනවා. curve adjustment එක තියෙනවා මෙතන මේ විදිහටම. details තියෙනවා. එතනින් අපිට noise කපා ගන්න පුළුවන්. මේකේ noise ඇති මං හිතන්නේ. බලමු noise තත්ත්වය. noise තත්ත්වය නම් සාමාන්‍යයෙන් දුරට සාර්ථකයි. අපි පොඩ්ඩක් මේකේ sharpness දෙමු. noise reduce අඩු කරමු. මෙතනදී පොඩ්ඩක් Lightroom එකට වඩා වෙනස් එකක් තියෙන්නේ. හරි. ඊට පස්සේ මෙතන HSL colors කියන මේක තියෙනවා. Lightroom වලත් තිබ්බ ඔයාලට මතකයි. ඊට පස්සේ color grading වල සාමාන්‍ය videographers ලා අතර ගොඩක් ජනප්‍රිය මේ 3-way colors කියන එක මෙතන තියෙනවා. ඉතින් අපි ඒක ඉස්සරහට කතා කරමු 3-way colors වලින් කොහොමද color balance කරන්නේ. optics යටතේ remove chromatic aberrations තියෙනවා, profile corrections තියෙනවා, geometry ඇතුලේ තියෙනවා image එකේ perspective එකේ මොකක් හරි වෙනසක් තියෙනවා නම් හදාගන්න. ඊට පස්සේ මේ effect වලට ගිහිල්ලා අපිට effect එක balance කරන්න පුළුවන්. calibration යටතේ අපිට පුළුවන් අර basic color tones මෙතනින් adjust කරගන්න. ඉතින් මම මේ tones මුකුත් adjust කරන්න යන්නේ නැහැ මේ වෙලාවේ. මේ විදිහට අපිට basic color tones adjust කරන්න පුළුවන්. මට මේ image එක සඳහා ඒ වගේ දෙයක් අවශ්‍ය වෙන්නේ නැහැ කියලා මට හිතෙනවා. right. ඊට අමතරව අපිට මෙන්න මෙතන තියෙනවා color profile එක. ඉතින් color profile එකේ සාමාන්‍ය කැමරාවේ color profiles ටික මෙතන අපිට වෙනස් කරගන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාලට හැකියාව තියෙනවා මේ browser profiles ගිහිල්ලා මේකෙන් අපිට දීලා තියෙන profiles ටිකක් check කරලා බලන්න. අර Lightroom වල presets වගේ මෙයාලා දීලා තියෙනවා අපිට presets ටිකක්. මේ presets ටික අපිට check කරලා බලන්න පුළුවන්. හරි මේ විදිහට presets ගොඩාක් තියෙනවා මෙතන දීලා ඇත්තටම. මේ presets වලින් ඕනම එකක් පාට check කරලා බලන්න පුළුවන්. ඒ වගේම මේ presets බලන්න පුළුවන්. ඉතින් මට හිතට හැඟෙන හොඳ ෆිල්ටර් එකක් මම preset tags මේකට apply කරනවා. ඉතින් මේ preset එකේ කොච්චර preset එක apply වෙන්න ඕනද කියන ප්‍රමාණය අපිට මෙතනින් අඩු වැඩි කරගන්න පුළුවන්. right මේ විදිහට අපිට මෙන්න මේ ටික කරගන්න පුළුවන්. මේ ටික මෙතන මේ විදිහට කරගන්න පුළුවන්. ඉතින් camera raw software එක ඇතුලේ අපිට මේ ටික කරගන්න පුළුවන්. තව පුංචි දේවල් ටිකක් තියෙනවා. අපි ඉදිරියේදී ඒ ගැන කතා කරමු. මෙතන crop filter එකක් තියෙනවා. ඊට පස්සේ spot remove තියෙනවා. spot remove නම් ඇත්තට මෙතනට වඩා අපිට
Photoshop වලින් කරන එක ලේසි. ඇඩ්ජස්ට්මන්ට් බ්‍රෂ් එකක් තියෙනවා. අපිට හිතමු ඇඩ්ජස්ට්මන්ට් බ්‍රෂ් එකෙන් මෙන්න මේ වගේ දෙයක් කරන්නේ. අපි ඇඩ්ජස්ට්මන්ට් බ්‍රෂ් එකක් අරගෙන එක්ස්පෝස් එක චූට්ටක් අඩු කර ගන්නවා. කරගෙන මේ ඇඩ්ජස්ට්මන්ට් බ්‍රෂ් එක තියෙන. ඉතින් අපිට ඊට පස්සේ මෙන්න මේ එක්ස්පෝස් එක අඩු කරන්න ඕන තැන්වල ඇඩ්ජස්ට්මන්ට් බ්‍රෂ් එක බ්‍රෂ් කරලා අපිට එක්ස්පෝස් එක අඩු කරලා දාන්න පුළුවන්. බලද්දි මුළු ෆොටෝ එකේම එක්ස්පෝස් එක චුට්ටක් අඩු කරන්න වෙනවා. හරි. මේ විදිහට අපිට එක්ස්පෝස් එක අඩු කරන්න ඕන තැන් අඩු කරන්න පුළුවන්. වැඩි කරන්න ඕන තැන් අපිට පුළුවන් අලුතෙන් මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට්මන්ට් බ්‍රෂ් එකක් අරගෙන චුට්ටක් එක වැඩි කරලා බ්‍රෂ් කරන්න මෙන්න මේ විදිහට වටේ පිටේ තැන් ටික. මේක හරි පහසුවෙන් කරගන්න පුළුවන්. ඉතින් ගොඩක් දේවල් තියෙනවා මේක ඇතුලේ. ඊට පස්සේ අර වගේම gradient filter එකක් අපිට දෙන්න පුළුවන්. radiation filter එකක් දෙන්න පුළුවන්. red eye removal එකක් තියෙනවා. snapshots ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේක edit කරගෙන කරද්දී edit කරපු versions ගන්න පුළුවන් අපිට. මේ විදිහට edit කරන්න ගියා කියලා. ඒ ටික තමයි Adobe Camera Raw වල පාවිච්චි කරන්නේ. ඉතින් මේක ප්‍රධාන වශයෙන්ම Lightroom එකට ගොඩාක් දුරට සමානයි. Lightroom එකේ තියෙන options ටිකම තමයි මේක ඇතුලේ තියෙන්නේ. ඉතින් ඒක Photoshop එක ඇතුලේ තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට මේක open කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් filter වල Camera Raw filter කියන තැනට ගිහිල්ලා නැවත මේක ලබා ගන්න. හැබැයි මෙතනදී raw විදිහට නෙමෙයි වැඩ කරන්නේ. මෙතනදී සාමාන්‍ය JPG එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් ඒ වගේම මෙතනදී නැවත අරගෙන ඔයාලට නැවත edit එක මුලින් ඉඳන් කරන්න පුළුවන්. අතර ගත්තු properties ටිකවත් ගත්තු settings ටිකවත් මෙතන පෙන්වන්නේ නැහැ. ඉතින් ඒක වෙනස් වෙලා තමයි සාමාන්‍ය JPG එකට apply වෙන විදිහට තමයි එතන apply වෙන්නේ. ඉතින් මේක ඕකේ කරලා අර විදිහට ඕනම camera filter එකක් නැවත ඔයාලට apply කරන්න හැකියාව තියෙනවා.